welcome back to Limitless English. ඉතින් අද ඔයාලව Limitless English YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හැබැයි අද ඔන්න මම කියන්න යන්නේ lesson එකක් ගැන නම් නෙමෙයි. පොඩි දෙයක් කියන්න හිතුණා. මම මගේ book shelf එක tidy කරද්දී කෙනස් කරද්දී මට මෙන්න මේ පරණ book එකක් හම්බුණා. කියන්නේ පොත් අතරේ තිබිලා මෙන්න මේ book එක හම්බුණා. Oliver Twist, Charles Dickensගේ Oliver Twist මේක ගොඩාක් පරණ edition එකක්. ඒ කියන්නේ මම දන්න දැනට මේක shops වල තියෙද කියලා මේක ගොඩාක් පරණයි. ඒ කියන්නේ මමත් මේක read කරද්දී grade 1 2 වල වගේ වෙන්න ඇති. මොකද මේක simple version එකක්. මේ පිළිවෙල කොළ එහෙමත් කැඩිලා තිනවා. ඊළඟට මම පෙන්නුවත් මේකේ මගේ තිබුණ මම colors කලර් කරපුවත් තිබුණා මේ චුටි කාලේ මේ වගේ තිබුණා. ගොඩක් පරණ book එකක්. ඉතින් මට මේක දැක්කාම කියන්න හිතුනේ දැන් ඉස්සර දවස්වල ඉස්සර අපි චූටි කාලවල වල සමහරට ඔයාලා පොඩි කාලේ අපි ගොඩක් books වලට කිට්ටුයි. කියන්නේ we are close to books එක ගොඩක් කිට්ටු සම්බන්ධතාවක් තමයි තිබුණේ දැන් ළමයින්ට වැඩිය. මොකද කිව්වොත් හේතුව දැන් ගොඩක් අය කරන්නේ reading කරන්න කිව්වොත් එයාලා ෆෝන් එකේ එහෙමත් නැත්නම් ටැබ් එකේ ලැප් එකේ මොනවා හරි සයිට් එකකට ගිහිල්ලා තමයි books read කරන්නේ. එහෙම නැත්නම් එයාලා ඉස්කෝලෙන් හරි ක්ලාස් එකක හරි කිව්වත් book එකක් රිවිව් කරන්න. එහෙම නැත්නම් ඔයාලා read කරන් ඇවිල්ලා ප්‍රසන්ට් කරන්න. ඒ කොයි වැඩේ කිව්වත් එයාලා කරන්නේ ඔය Google කරලා කොහෙන් හරි book එකක page එකක් එහෙම නැත්නම් summary එකක් අරගෙන තමයි ප්‍රසන්ට් කරන්නේ. හොඳම උදාහරණයක් කිව්වොත් දැන් ලිටරචර් කරන ළමයි ඉන්නවනේ ඉංග්‍රීසි සාහිත්‍ය විශේෂයෙන්. ඉතින් එයාලා ගොඩාක් read කරන්න ඕනේ. එයාලට novels ටිකක් තියෙනවා. ඒ novels හොඳටම read කරන්න ඕනේ. හැබැයි දැන් ඉන්න ළමයි මොකක්ද කරන්නේ? මේ novel එක read කරන්නේ නැහැ. යාරා එක sites වලට කියලා summary එකක් ගන්නවා chapter wise summary අරගෙන read කළා තමයි ලියන්න උත්සාහ කරන්නේ. හැබැයි ඒක එච්චර productive නැහැ book එකක් කියවනම තරම්ම. තවත් එකක් උදාහරණයක් තමයි දැන් ගොඩක් අම්මලා කරන්නේ චොටි බබාලව එයාලව අරද්දි මොකක් හරි කරද්දි ෆෝන් එකේ වීඩියෝ එකක් දාලා එහෙම නැත්නම් ෆෝන් එක තමයි ගොඩක් වෙලාට කරන්නේ. හැබැයි වෙනත් ජෙනරේෂන් එකක් ඊට කලින් ඉඳපු ජෙනරේෂන් එක ගොඩක් වෙලාට මේ මැගසින්ස් බුක් අඩුම ගානේ පත්තර කොලයක් ගුලි කරන්න හරි තමයි දෙන්නේ. ඉතින් මට මේ බුක් එක දැක්කම ඔයාලට කියන්න හිතුනේ මම දන්නේ නැහැ මේ බුක්ස් තාම තියෙද කියලා මාකට් එකේ. මේක එඩිෂන් එක නම් මට හොයාගන්න නැහැ දැනට. එඩිෂන් එක නැහැ. ඒක මෙන්න මේක එතකොට ඒ දවස්වල රුපීස් 25 වලට තමයි තිබිලා තියෙන්නේ. මේක මම හිතන්නේ මටත් කලින් මේ කවුරු හරි පේරන්ට් කෙනෙක් යූස් කරපු එකක්. කොහොම හරි 25 රුපීස් වලට තමයි මේ බුක් එකේ දවස්වල තිබිලා තියෙන්නේ. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් කොච්චර කාලයකට කලින්ද කියලා. 1994 වගේ වෙන්න ඕනේ. එතකොට ඊට අමතරව කියන්න කැමති දැන් කාලේ තියෙන බුක්ස් ඇතරම් ප්‍රයිස් එක වැඩි. ඒක නිසා ඔයාලට කියන ළමයින්ට නිදහසට කරුණක් වෙන්න පුළුවන්. සයිට්ස් වලින් බුක්ස් රීඩ් කරන එක. හැබැයි මම කියන්නේ ස්කූල් ළමයින්ට ලයිබ්‍රරිස් තියෙනවා, ගොඩක් ෆැසිලිටිස් තියෙනවා බුක්ස් ගන්න පුළුවන් නම් පබ්ලික් ලයිබ්‍රරිස් ගොඩක් තියෙනවා. ඒවට ගිහිල්ලා බුක් එකක් අරන් බුක්ස් වලට මේ පේජස් වලට මේ ස්මෙල් එකට බුක්ස් වල තියෙන ස්මෙල් එකට පොඩ්ඩක් ක්ලෝස් වෙන්න.